හැමදාම පිරිත් සද්දෙට ඇහැරෙන්නේ පාන්දර 5ටයි. අපල දුරු වෙන්න කොඩි එල්ලන්නේ පන්සලේ බෝ ගහටයි. ලුණු මිරිස් අබ පුලුස්සා දෙහි කපන්නේ ඇස් වහ කට වහටයි. අන්තෙටම අසරණ වුණාම අපි කාට කාටත් දෙයියන්ගෙම පිහිටයි. හීන පොදි බැඳන් බාර වුණේ ගැබ්බර නොවෙන බඩටයි. නොමසුරුව පඬුරු අයින් කළේ දරුවගේ සුව නොවන ලෙඩටයි. දෙවියන් සිහියට එන්නේ විකල්ප නැතුව දුක පිරෙන ඉඩටයි. දුකට පිහිට වන කවුරුත් වැටෙන්නේ දෙවියන්ගේ ගොඩටයි. දෙවියෝ වගේ පෙනී ඉන්න යක්කුත් දේවාභරණ ඇඟ දවටයි. එක පාරටම අහසින් පාත් වෙන්නේ දොළපිදේනිවල ඉවටයි. හොර කපුවෝ කට්ටඩියෝ එක්ක එකතු වෙලා ගැත්තම්ව රවටයි. බිල්ල ගන්නකම් යකාව අඳුනන්න බැරි ඉතින් පූරුවේ පවටයි. කොයි කවුරුත් වැඩිපුරම කැමති දිව්‍ය ලෝකෙ රහටයි. දෙයියන්ටත් හොඳටම සරු වෙන්නේ කුඹුරු කැපෙන යල මහටයි. ගොඩක් දෙවිවරු වැඩ කරන්නෙත් කපු මහත්තුරුන්ගේ බහටයි. දෙවි පිහිටයි කිව්වත් සමහරුන්ගේ හිත් නම් හොඳටම කහටයි.